Pianan gitu, but pianan gitu, sudah pianan gitu, amin, amin. Apa suami nuan Yesus sembahan segi para percaya, de pianan dia ada sudah pianan sahabat kamar. Apa sih lo dinan sama gem pautiwa, apa sama gem pautiwa. Adrani sahudri sahudri ini, November masih di bulan Dawanan adu dinadi, api apagi Mie සියලු දිනාව සිහිපත් කරන දවසයි මේ මාසී පුරාවට අපි අපගේ මිය ගිය සියලු සැදැහැවතුන් සිහිපත් කරමින් ඔවුන්ට සදාතන ජීවිතය දානය කරන ලෙස ඉල්ලමින් යාඥා කරන මාසී එබැවින් අද මෙම සුදෝ දිව්‍යාගයේ තුලදී අපි අපගේ මිසම තුල සේවය කර මිය ගිය සියලුම පූජක බැවිදි සංඝයේ ගී සදේවතුන් හා මේ දිව්‍යාංගයේදී විශේෂයෙන් ඔබ සිහිපත් කරන ඔබ ඔප්පු කරන නම් සියල්ල මේ ආගයේ තුලදී අපි ඔප්පු කරන අතර කොරෝනා රෝගී තත්ත්වය නිසා මිය ගිය සියලු දෙනා වෙනුවෙන් සුදගිනි ස්ථාන දුක් විඳින සියලු මාමයන් වලටත් සදාතන ජීවිතේ ප්‍රාර්ථනා කරමින් අපි මේ සුදෝ යාගය ඔප්පු කරමු අපි හැමෝම මේ සුදෝ දිව්‍යාංගයට සහභාගී වන්නට Apa atin sidu wiyati berdi adu padu kam sialade suami mahan segi sama baha adre ilami yak nakremu. Sil balet deven mahan sidu de sahodre sahodre niyo bude de ma pau kule bau kiemi sidin watin kreawin ma adama sukiri min buhu pau kilemi. ඒ මාගේ වර්ධින්නිය මාගේ වර්ධින්නිය මාගේ මහත් වර්ධින්නිය එහෙන් භාග්‍යවන් නිතේ කන්න මරිය තුමිය දසිර සුදු දන ශුද්ධවන්තයන්ද මාගේ සහෝදර වර්ණිය ඔබද මා උදේ සබගේ ස්වාමින් වන දෙවියන් වහන්සේගේ ආඥා කරන මෙන් අවනත විලා සිටිමි ආමේන් සියලු බලයෙන් දෙවියන් වහන්සේ අපට කරුණා කර අපගේ පව් කමා කර සදා ජීවණයට අප පමුණන සේක්වා ආමේන් Swamini karuna kala menava Swamini karuna kala menava Kristuni karuna kala menava Kristuni karuna kala
Swamini karuna kalamenava, Swamini karuna kalamenava. Api yagna karamu. Devi Swamini apage ayadimata karunavin savanduna menava. Obhansage putriyanan marnen uttano bava apa viswas karanna asema nasege obhansage dasi dasun navata negitna bava sthira bala porottu wimata apa siddhiya gannuwa menava vansi sadahata weda wasana seka rajakam karana seka amen. Yesaya divas prasadi varyage poten gat kotasake Sielu balayati samvidhanan mahanse me Sion kanda mata sielu jatin hata stara mudrika paanen ha rasa musu walin yut mangala bhojanayak sudanam karana seka mehedi unmahanse sielu jatin wasagena pavati duka nemati wala kula paha karana seka. Mahottam Devi Swamin Mahanse marne sadahata vinasha karana damana seka sielu muhunu walin kandulu pisa damana seka. Lowa mululle tamange senakata athi vi tibena ninda paha karana seka. Mese wadaranne samidan mahanseme. Ese sidu wu vita sielu dena mese kiyenu atha. Balanna me ape divyan mahanseya උන්වහන්සේ අප ගලවා ගන්නාසේකයි බලාපොරොත්තු වෙමින් සිටිනු. උන්වහන්සේ අපේ සම්දන් මහන්සිය. උන්වහන්සේ අප ගලවාගත් බැවින් අපි ප්‍රීති සන්තෝෂ වන්නෙමු. දේවචනයේ මෙසිය දෙවන් මහන්සියට ස්තෝත්‍ර වේවා. පිළිතුර සම්ිදානෝ මා ඉඳීරා නොය අගඟ මඩනවන්නේ. Samidhanu maa indira noya agahinga matana vanniya. Samidhanu maa indira noya agahinga matana vanniya. Etumanu nirtana bimata maa satapva nisala devita pamunuva maa pana ganvala seeka. Sinami mahime selasendisa damitu maga maa giniyana seeka. Samidhanu maa indira noya අගහිඟ මට නොවන්නේය. මරණය වැනි ඝනඳුරු රුධිර නිම්නේ මැදින් ගියත් ඔබ මා සමග බැවින් මට කිසිවියක් නොවන්නේය. ඔබේ කෙවිතද සැරැටියද මානියද සැනසෙල්ද වන්නේය. සම්විධානෝ මා හෙඳීරා නොය අගහිඟ මට නොවන්නේය. ඔබ මාගේ සතුටන් ඉදිරියේදී මංගල භෝජනක් පිළිල කරදී මා සිරස තෙරින් මාලිප කරන සීක මාගේ කුසලාන උතුරා යන්නේය. ඔබේ දයාව මහා කරුණාව නියතව දිවි හිමියෙන් මා අනුවෙන්නේය. සමිඳුන්ගේ නිවාසය මාගේ සදාතන වාසය වන්නේය. සමිඳානෝ මා ඉඳීරා නොය අගහිඟ මට නොවන්නේය. Paulus tuman mesin Roma dan nila dah suni uputaga kota seki. Eben tu bala perutwa kin kisim kalakiri mak etinovi. Mande apadin lada sudha mianu dewa premin apasit kurawan seke. Apa anatwa sidiya dima Kristus mahansi paukaran udesa nimita kali di sidi pidu seke. සත්ගුණවත් කෙනෙකු දෙසා දිවිපිදීම යමක තුළ ධෛර්යය තිබුණත් එවැන්නෙකු දෙසා දිවිපිදීමක් සිදුවන්නේ කලාතුරකිනි. අපෝ දෙසා ඇති දෙවන් මහන්සියගේ ප්‍රේමය ප්‍රත්‍යක්ෂ වන්නේ අප පෞකාරයන්ව සිටියදීම ක්‍රිස්තුන් මහන්සිය අපෝ දෙසා දිවිපිදූ බැවිනි. ක්‍රිස්තුන් මහන්සියගේ යාගික රුධිරයේ හේතුවෙන් දමිතු බවට පමුණුන් ලැබ උන්වහන්සේ කරන කොටගෙන දේව උදහසින් මිදීම ගැන අපට වඩා සහතිකය. අපි සතුරන්ව සිටියේදීම දේව පුත්‍රයාණන්ගේ මරණය නිසා
උන්වහන්සේ සමග සමීප කරනු ලැබුවේ මුනම් එසේ සමීප කරනු ලැබූ අපි දැන් ඊටත් වඩා ක්‍රිස්තුස් මහන්සේගේ ජීවිතය නිසා ගැලවීම ලබනවා. එපමණකුත් නොව දෙවියන් වහන්සේ හා සමග නැවත අපට සමගියත් කර දුන් ස්වාමීන් වහන්සේ ජේසුස් ක්‍රිස්තුස් මහන්සේ මගින් අපි දෙවියන් වහන්සේ කෙරෙහි අතිශයින් ප්‍රීති ප්‍රමෝද වෙමු. දේව වචනේ මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ආලෙලුයා ආලෙලුයා. ස්වාමීන් වහන්සේ තුරණසින්නෝ භාග්‍යවන්තයෝය. ඔහු තමන්ගේ වෙහෙසීම් වලින් නිවාඩු ලබති. ඔවුන්ගේ ක්‍රියා ඔවුන් කැටු වෙන්නේ යැයි ආත්මෙන් වහන්සේ වදාරන සීක. ආලෙලුයා. ස්වාමීන් වහන්සේ සමග වන සීක්වා ජෝන් තුමාගේ සුදු සුවිශේෂී නුගුඩාගත් කොටසකි. පියාණන් වහන්සේ මට දෙන සියල්ලෝම මා වෙතට පැමිණෙති. මා වෙතට පැමිණෙන්නා මම කිසිසේත් ඉවත නොදමමි. මා ස්වර්ගයෙන් පහළ වූයේ මාගේම කැමැත්ත කරන පිණිස නොව මා එවා වදාළ තැන් වහන්සේගේ කැමැත්ත කරන පිණිසය. මා වදාළ තැන් වහන්සේගේ කැමැත්ත නම් උන්වහන්සේ මට දුන් සියල්ලන්ගෙන් එක්කෙනෙක්වත් නැතිවන්නට නෑර සියල්ලන්ම අන්තිම දවසේදී මා විසින් උත්ථාන කරනු ලැබීමයි. පුත්‍රයන් වහන්සේ දැක උන්වහන්සේ අදහ ගන්නා හැම කෙනෙක්ම සදාතන ජීවනය ලැබීම මාගේ පියාණන් වහන්සේගේ කැමැත්තය. මම දාන්තිම දවසේදී ඔවුන් උත්ථාන කරන්නේ මේ බදාලසෙක. සමිදන් වහන්සේගේ ගැලවීම දායක සුභාරංචිය මෙසේය. ආදරණීය සහෝදර සහෝදරියනි, දූ දරුවනි, මරණය යන කුමක්ද? මරණය තුළ තිබෙන්නා වූ යථාර්ථය වෙනදාට වඩා අපි අද අත්දකිනවා. ඒට හේතුව ලොව පුරා දහස් ගණන් පිරිසක් එක් දිනයක මේ යන මේ කොරෝනා රෝගී තත්ත්වය නිසා අද අපි ජීවත් වෙන නිසා. එබැවින් මරණය කියන යථාර්ථය අද අපි හැමෝගේම ජීවිතයට ඉතාම සමීප සංකල්පයක් වෙලා. මරණය අපේ ඉදිරියේ තිබෙන ලෝකයේ වසාගෙන තිබෙන යථාර්ථයක් කියලා අපි හැමෝම දන්නවා. අපේ ජීවිතයේ අවසානයක් මරණය, අපේ ජීවිතයේ ස්වර්ගීය ආරම්භයක් මරණය කියලා අපි දන්නවා. නමුත් 2020 වර්ෂය තුළ ජීවත් වන අපිට මේ වසරේ ආරම්භයේ සිට අද දක්වා මරණය වෙනදාට වඩා සමීප වෙලා තිබෙනවා. අපි මරණය පිළිබඳව සෑම දවසකම මාධ්‍ය තුළින් අසන්නට ලැබෙනවා, වටපිටාව තුළින් අසන්නට ලැබෙනවා. එවැනි මරණයට තිබෙන්නා වූ බයක්, ඒ වගේම මරණයට තිබෙන්නා වූ චකිතයන් සමග අද අපි ජීවත් වෙන වකවානුවක කතෝලික විශ්වාසකයන් ලෙස අද අපි සියලු මළුන්ව සිහිපත් කරනවා. මේ හරිම ලස්සන සංකල්පයක්. මේට ලස්සන අර්ථයක් කියනලා දෙන්න නම් අපි ඊයේ දිනේ සැමරු සියලු සාධුරුන්ගේ මංගල්‍යය තවත් වටිනවා. අපි මේ සියලු දේවල් සමග කුමක්ද සුද්ධෝ කතෝලික සභාවේ මරණය පිළිබඳව, ඒ වගේම සදාතන ජීවිතය පිළිබඳව මළවුන් වෙනුවෙන් කරන්නා වූ ක්‍රියාදාමයන් වල අර්ථය හොයලා බලමු. විශ්වාස ලක්ෂණේ අපි උච්චාරණය කරනවා සාතුරුන්ගේ සමෝස ධර්මලාභයේ කෙරෙහි, මාංශුත්ථානයේ කෙරෙහිද අපි විශ්වාස කරනවා කියලා. මේ තමයි කතෝලික අපිට තිබෙනා වූ විශ්වාස ලක්ෂණේ ලස්සනම ඒ වගන්ති කිහිපය. මාංශුත්ථානයේ කෙරෙහිද
පාපුක්ෂමාව කරේද සාන්තුර්ගයේ සම්මුස ධර්මලාභය කරේද අපි විශ්වාස කරමු. එන අපේ විශ්වාසයක් තමයි සහෝදර සහෝදරියනි අපි නැවත මේ මාංශය සමග උත්තාන වෙනවා කියන එක. අපේ පාපවලට සමාව ලැබෙනවා කියන එකයි අපේ විශ්වාසය. ඒ දෙක අපේ ජීවිතවලට සමීපයි. නමුත් මම මීට පෙර ඔබ සමග බෙදාගෙන තිබෙනවා වගේ සාන්තවරුන්ගේ සමෝෂ ධර්මලාභය, එහෙම නැත්නම් ඉංග්‍රීසි භාෂෙන් කිව්වොත් communion of saints, මේ අපේ ජීවිතයට බොහෝම ළඟ දෙයක්. මේ අපේ ජීවිතයට හරි ලස්සන දෙයක්. අපි එය කෙටියෙන් අදත් පැහැදිලිව තේරුම් ගනිමු. අපි ඉගෙන ගන්න විට සභාව ගැන අපි සභාවේ සංකල්ප හතරක් මරණය ගැන සම්බන්ධ වෙනවා. පළමුවෙන්ම ජීවතුන්, ඒ වගේම සුද්ධවතුන්, අපාය සහ අපගේ පර්ගටරි, එහෙම නැත්නම් ශුද්ධගේ ස්ථාන. දැන් කතෝලිකයෝ ලෙස අපි අපාය පැත්තට ගියමු. අපිට අදාළ නැති තැනක්, අපි යන්නේ නැති තැනක්, අපි යන්න අදහස් කරන්නවත් නැති, අපි යන්න ක්‍රියා කරන්නවත් නැති තැන අපාය. ඒ නිසා අපිට අපාය වැඩක් නැහැ. අපි අපායට යන්න ඕනේ නැහැ. එහෙනම් අපි දැන් අනිත් සංකල්ප තුන ගැන කතා කරමු. ජීවතුන්, ශුද්ධවතුන්, සුද්ධගිනි ස්ථානයේ දුක් විඳින්න. මේ තුන් ගොල්ලෝ අතර තිබෙන මේ මහා කිට්ටු සම්බෙදියාවට කියනවා සාන්තවරුන්ගේ සමෝස ධර්මලාභය කියලා. මේ ලෝකයේ තුල ජීවත් වන අය තමයි ඔබ මම. අපි ජීවතුන් ලෙස ලොකු දෙයක් කරන්නට තිබෙනවා. ඒ තමයි පළමුවෙන්ම යහපත් සාධාරණ අවංක ආදරයේ ප්‍රේමයේ තුල ජීවත් වීම. ඒ වගේම ශුද්ධගිනි ස්ථානෙ ඉන්නේ කවුද? ඒ තමයි මේ ගිහිල්ලා අපායෙන් නොගිහින් ස්වර්ග රාජ්‍යයට යන්නට පොඩි සුද්ධ පවිත්‍ර වීමක් සිදු වෙන්නට ඕනි ආත්මය. එයාට තමයි කියන්නේ ශුද්ධගිනි ස්ථානේ දුක් විඳින ආත්මයන් කියලා. මේ ශුද්ධගිනි ස්ථානේ දුක් විඳින ආත්මෙන් යම්කිසි කෙටි කාලින් දුකක් විඳිනවා. නමුත් ඔවුන්ගේම උත්සාහයෙන් ඔවුන්ට ස්වර්ගයට යන්නට බෑ. ඒ නිසා ඔවුන් වෙනුවෙන් අපිට උදව් කරන්නට පුළුවන්. ඔවුන් වෙනුවෙන් අපිට උදව් කරන්නට පුළුවන්. ඉන් අනතුරුව මේ ශුද්ධගිනි ස්ථානයේ දුක් විඳින ආත්මයන් ජීවතුන් ලෙස අපි කරන දේවල් නිසා ස්වර්ග රාජ්‍යයට ගිහිල්ලා ඔවුන් සුද්ධවන්තයෝ වෙනවා. ඒ විතරක් නෙමේ, සුද්ධවන්තයෝ වෙන අය සමහර වෙලාවට සුද්ධ ගිනි ස්ථානයේ මගහැරලා හරි යන්නට පුළුවන් සුද්ධවන්තයෝ ඉන්නවා. අපි මේ බොහෝම මෑතකදී සුද්ධවරයට එසවපු ඒ තරුණ කාලෝ සුද්ධවන්තයා තෙරේසා මෞතුමිය, දෙවන ජුවාන් පාවුලු පාප්පහන්සේ, පාදරේ පියෝ, මේ වගේ අපි කාලේ සුද්ධවන්ති බොහොමයක් අපිට ඉන්නවා. අපිට ඇහිච්ච, අපි දැනගත් සමහර ඔබ ඒ සුද්ධවන්තය සමග ජීවත් වෙලා තිබෙනවා. සමහර සුද්ධවන්තයන් ඔබ දැකලා තියෙනවා. ඒ වාසනාව ඇස් දෙකට අපි දැකලා තියෙනවා. විශේෂයෙන් දෙවන ජෝන් පාවුල් පාපාසිනු, තෙරේසා මෞතුමිය දැකපු අය මෙතන ඇති. හැබැයි මේ සුද්ධවන්තයෝ ස්වර්ගයට යනවා. ඉතින් මොකද්ද මේ තුන්ගොල්ලෝ අතර තිබෙන සබැඳියාව කියලා අපි බලමු. ජීවත් වෙලා ඉන්න අපි අපගේ ශුද්ධවන්තයන් වෙනුවෙන් යාඥා කරනවා. ඒ ශුද්ධවන්තයෝ අප වෙනුවෙන් මැදිහත් වෙනවා, ජීවිතාදර්ශය දෙනවා. ඒ වගේම අපි ශුද්ධගිනි ස්ථානයේ දුක් විඳින ආත්මයන් වෙනුවෙන් යාඥා කරනවා. එම ආත්මයන් අප කරනා ක්‍රියාදාමයන් නිසා ස්වර්ගයට ගිය ශුද්ධවන්තයෝ වෙලා නැවත අපි වෙනුවෙන් මැදිහත් වෙනවා. මේ සියල්ල සමග අපි උත්සාහ කරන්නේ ස්වර්ග රාජ්‍යයට යන්න. එදින අපි හැමෝම සුද්ධවන්තයෝ වීමයි බලාපොරොත්තු වෙන්නේ. ඔබගේ නිවස්වල මේ ගම තුල සිටපු බොහෝමයක් අය සුද්ධවන්තයෝ. නමුත් ඔවුන්ට කැප කරපු මංගල්‍ය දවසක් නැති වෙන්න පුළුවන්, දේවස්ථානයක් නැති වෙන්න පුළුවන්, ප්‍රාර්ථනාවක් නැති වෙන්න පුළුවන්, නුවණයක් නැති වෙන්න පුළුවන්. ඒ නිසායි අපි ඊයේ නොවැම්බර් පළවෙනිදා මේ සියලුම
කෝටි සංඛ්‍යාත සුද්ධවන්තයන්ව ආදරයෙන් සිහිපත් කෙරේ. ඒ සුද්ධවන්තයන්ව අපි සිහිපත් කෙරුවා. එබැවින් මම බොහෝ මාතරින් කියනවා මේ වසරෙත් මම ප්‍රකාශ කෙරුවේ මංගල දවසේ ඔබේ ගෙදර ඔබේ වටපිටාවේ ඔබේ දේවස්ථානයේ ඔබේ ග්‍රාමයේ සුද්ධවන්තයෝ ඉන්නවා. ඒක තේරුම් ගන්න. ඔබ සුද්ධවන්තයන් අතපත ගාපු දේවල් ඕන් පාවිච්චි කරපු දේවල් ඕන් සමග ඇසුරු කරලා තිබෙනවා. එබැවින් ඔබ හිතන්නට එපා අපි සුද්ධවන්තයන්ව දන්නේ නැහැ කියලා. අපේම පවුලේ අපිත් එක්ක ජීවත් වුණු අය මිය ගියාට පස්සේ අපි සිදු කරපු දේවල් නිසා අද සුද්ධවන්ත වෙලා තිබෙනවා. එබැවින් ඔබ අපේ සභාවේ නමගිය සුද්ධවන්තයන්ට යාඥා කරනවා වගේම ඔබේ පවුලේ මිය ගිය අය වෙනුවෙන් යාඥා කරන්න. ඒ මගේ පෞද්ගලික ජීවිතය තුළ අත්දැකපු සිද්ධි බොහොමයක් තිබෙනවා. ඉතින් අපි සහෝදර සහෝදරියනි අපි තේරුම් ගනිමු දැන් මේ සුද්ධ ගිනිස්ථානයේ දුක් විඳින ආත්මයන් වලට ජීවතුන් ලෙස අපි මොනවද කරන්නට යන්නේ කියලා. අපිට ලොකු වගකීමක් තිබෙනවා. ඒ බොහොම ගැඹුරු වගකීමක් සුද්ධ ගිනිස්ථානයේ දුක් විඳින ආත්මයන් වලට ඕන්ට ඕන් විසින්ම ගැලවීම ලබන්නට බැහැ. ඔවුන්ට එකම උදව්ව තමයි ජීවන්ත සිටින අප. එහෙනම් මේ ජීවන්ත සිටින අපි මොනවද මේ ආත්මයන් සුද්ධවන්තයන් වෙලා මේ මහා ගිනි ජාලාවේ පිච්චි පිච්චි ඉන්න ආත්මයන් අසරණ කාක් කවුරුත් යාඥා නොකරපු අවුරුදු සිය ගානක ආත්මයන් සුද්ධගිනි ස්ථානයේ ඉන්නවා. ඒ ආත්මයන් වෙනුවෙන් අපි මොනවද කරන්නට ඕනේ? අංක 1 වෙන කිසි දෙයක් නෙමේ දිව්‍ය පූජාව ඔප්පු කිරීම. ඒ නිසා දිනපතා දිව්‍ය පූජාව අති වැදගත් දෙයක් වෙන්නේ කතෝලික අපිට. මම දිව්‍ය පූජාව පවත්වන සෑම දවසකම සෑම මොහොතකම මම සුද්ධගිනි ස්ථානයේ දුක් විඳින ආත්මයන් වෙනුවෙන් විශේෂී යාඥා කරනවා. ඒ ඔබ හේගීත ජනතාව ලෙස ගන්නවා. එබැවින් අපි හැමෝම උත්තානේ බලාපොරොත්තු ඇතුව මියගිය අපගේ සහෝදර සහෝදරියන්ද කියන තැන අපි නතර වෙලා මියගිය සියලු මාත්මයන් වෙනුවෙන් සහ කාන්තාව යාඥා නොකරන අසරණ වෙලා ඉන්න ආත්මයන් වෙනුවෙන් යාඥා කරන ඒක තමයි දිව්‍ය පූජා උපකරණ අංක 1 දිව්‍ය පූජා උපකරණ. ඊට වඩා ප්‍රබලතම වෙන කිසිම දෙයක් නැහැ. ඒ තමයි අපිට කරන්න පුළුවන් උතුම්ම දේ. හැබැයි මේ මාසයේ පුරාවට පියතුමා ලෙස මම හැමදාම දිව්‍ය පූජාව සමරනවා. ඔබට එන්නට අපහසුතාවයක් තිබෙන නිසා ඔබ ඒ නම් ලැයිස්තුව අප වෙත ලබා දෙන්න. අපි දිනපතා ඒ නම් උච්චාරණය කරනවා. ඔබ මේ ඉදිරියේ තබා තිබෙන්නේ ඔබ මේ දවස් කිහිපය තුළ ඔබට දැනු දැන්වීම තුළින් ලැබුණු නම් මේ සෑම නමක්ම මම හිට සිට එක දවසකට බෙදාගෙන මේ මාසය තුළ නම කියලා දිව්‍ය පූජාව කරනවා. එය මගේ වගකීම යුතුකම නිසා ඔබට තාමත් දෙන්නට නම් බැරි වුණා නම් අප වෙත අද දවස ඇතුළත ලබා දෙන්න. දෙවනුව මලවුන් වෙනුවෙන් යාඥා කිරීම. මලවුන්ගේ ජපමාලේ මලවුන්ගේ ප්‍රාර්ථනා ස්වාමි නිත්‍යසත වීම කියන යෙදුම. ඒ වගේම මලවුන් වෙනුවෙන් විශේෂිත ගීතිකා. මේ දේවල් ඔප්පු කරන්න මේ මාසය තුළ විශේෂයෙන් අපි අද හෝ හෙට සිට මලවුන්ගේ ජපමාලේ සහ මලවුන්ගේ ප්‍රාර්ථනේ සවස 6ට දේවස්ථානයේ ශබ්ද විකාශන යන්ත්‍ර මගින් විකාශනය වෙනවා. ඔබේ සමග එකතු වන්න පැය කාලක විනාඩි 20ක යාඥාවක්. එබැවින් දෙවෙනි දේ තමා සුද්ධගිනි ස්ථානයේ ආත්මයන් වෙනුවෙන් දුක් විඳින ආත්මයන් ස්වර්ගයට ගන්නට අපිට කරන්න පුළුවන් දේ යාඥාව. ඒ වගේම ඊළඟ කාරණේ අපේ පාප වලට සමාවිල්ලීම මර්ධන ක්‍රියා කිරීම. මර්ධන ක්‍රියා කිරීම ඊටාම වැදගත්. අප
යාඥයන් වෙනුවෙන් මර්ධන ක්‍රියා කිරීම අත්‍යවශ්‍යයි. ඊළඟදී තමයි ඔබ මම බොහොම ආශාවෙන් කරන අදත් කරන මේ මාසය තුලත් කරන දෙයක්. ඒදී තමයි දාන ධර්ම දීම. හැබැයි ඒක ටොප් ලිස්ට් එකේ තියෙන දේ නෙමෙයි. ටොප් ලිස්ට් එකේ තියෙන දිව්‍ය පූජාව දෙක යාඥාව තුන්වෙනුව තමයි දාන ධර්ම කියන්නේ. නිසා දාන ධර්ම දෙන්න. නමුත් මම ඔබට බොහෝම ආදරෙන් ආරාධනා කරනවා මේ මාසය තුල ඔබ උයාගෙන පිරිස එකතු කරලා දාන දෙන්නට එපා. නිරෝධානීය වෙන පවුල් 20කට වඩා අප ග්‍රාමයේ තුල ඉන්නවා. ඒ වගේම අපගේ ග්‍රාමයේ තුල රැකී ආරක්ෂාවලට යන්නට බැරුව දුක් විඳින අපහසුතාවයන් තුල සිටනයි. ඒ වගේම අද අධ්‍යාපන ක්‍රමයේ ඔන්ලයින් එක දේනියක් මන් ළඟට ඇවිල්ලා කියනවා, "ෆාදර් මට මගේ Zoom class එක online class එක යනකොට රුපියල් 49 data card එකක් ඉවරයි. මේ දරුවෝ උසස් පෙළ වලට සාමාන්‍ය පෙළ වලට අධ්‍යාපනයේ හදාරන විශේෂයෙන් 10 11 12 13 දරුවෝ. ඉතින් හිතන්න. දානියක් අපිට මේ දවස්වල උයලා පිරිස එකතු කරලා දෙනවට වඩා වීලි ද්‍රව්‍යයක්. පන්තියකට යන්නට ඒ online class කරන දරුවෙකුට යම් කිසි මුදලක් දෙන එක. ඒ වගේ දෙයක් තුළින් තමයි අපිට යහපත්ම දේ කරන්නට පුළුවන්. ඒ නිසා අපි මේ අවුරුද්දේ පොඩ්ඩක් අපේ දානේ ව්‍යාගන කරන සංකල්පය වෙනස් කරමු. එක සෞඛ්‍ය ආරක්ෂිත නැහැ. දෙවෙනි එක ජනතාව එකතු කිරීම හොඳ නැහැ. ඒ නමුතු අපිට ඒ දේ බෙදා ගන්නට පුළුවන්. වීලි ද්‍රව්‍යයක් සමග. දරුවෙක්ට මේ සඳහා අවශ්‍ය දෙයක් මිලදී ගන්නට. මොකද සාමාන්‍ය පෙළ විභාගවල තව මාස කිහිපයක් ලබන අවුරුදු උසස් පෙළ විභාගයේ අගෝස්තු මාසෙ තිබේ කියලා අපි හිතනොත් මාස කිහිපයක් මේ දේවල් තුලින් අපිට අපේ මලවුන් වෙනුවෙන් සුදගිනි ස්නානේ දුක් විඳනාය වෙන ලොකෝ දෙයක් කරන්න පුළුවන්. එබැවින් සහෝදර සහෝදරියනි, අපි මේ මාසයේ දුරාවට දිව්‍ය පූජාව ඔප්පු කරමු. ඔබට වර්බම් නාලිකාව තුලින් හෝ වෙනත් නාලිකා තුලින් හෝ දිව්‍ය පූජාවට සහභාගී වන්න, අධ්‍යාත්මික ලෙස ස්වාමීන් වහන්සේව ලබා ගන්න, යාඥා කරන්න, ශිෂ්‍යයන් මලවුන් වෙනුවෙන් සහ කොරෝනා රෝගී තත්ත්වයෙන් අප ප්‍රදේශය ආරක්ෂා කරන්න, අපව සෞඛ්‍ය සම්පන්නව ජීවත් වෙන්න වරම් දෙන්න කියලා. ඒ වගේම ඔබ කරන යහපත් දේවල් තුළින් අපි මලවුන්ට සදාතන ජීවිතය ප්‍රාර්ථනා කරමු. අපි හැමෝම අපගේ සුදු සභා මාතාව වෙනුවෙන් අපගේ සුදු සභා මාතාව තුළ සිට ස්වර්ගස්තුන සියලුම පූජක පැවිදියා වෙනුවෙන් යාඥා කරමු. යාඥයන් වලට සදාතන ජීවිතය ප්‍රාර්ථනා කරමු. අපගේ ග්‍රාමයේ තුල සිට මියගිය සියලු පූජක පැවිදියායව අප මිසමේ සේවය කර අපට මතක තිබෙන ගරුපියතුමන්ලා කන්‍යා සොහොරියන් සහෝදරයන් අපගේ පාසල් වල සේවය කළ පූජක පැවිදියායව අපිට සමහර අය මතක නැහැ, එයා ඉන්නවද නැද්ද කියලා දන්නේ නැහැ. සියලුම ගිහියන් වෙනුවෙන් මියගිය අපගේ මියගිය පවුල් වල අය වෙනුවෙන් එලෙසම අපගේ කොරෝනා රෝගී තත්ත්වය නිසා මියගිය සියලුම දෙනාව අප දේශයේ 21 වන මරණය ඒ රාත්‍රී වාර්තා වුණායේ සියලු දෙනා වෙනුවෙන් මුළු විශ්වයම මියගිය රෝගීන් වෙනුවෙන් අපගේ වත්තල ප්‍රදේශයේ අප දේශයේ මුළු විශ්වයම මේ රෝගී තත්ත්වයෙන් ආරක්ෂා කරන සුවපත් කරන කියලා යාඥා කරන අතර අපගේ පෞද්ගලික ඉල්ලීම් දී හා සමග මුසු කරමු. මේකද අප ස්වාමීන් වන ජිස්ටසන් මහන්සිද සාම අපට ලැබේවා. ආමේන්.
ලෝකාධිපති ස්වාමීන් අපි ඔබ වහන්සේට පොදින මේ පූජ්‍ය ඔබ වහන්සේගේ මහත්යාවෙන් ලබා ගත් තීන්ද පොළොවේ සරසරින මිනිසාගේ ශ්‍රමයෙන් සෑදුනින් අප සඳහා ජීවන දායක රූපේ බඩපත් වෙන ඔබ වහන්සේට සදා ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේට සදා ප්‍රශංසා වේවා ලෝකාධිපති ස්වාමීන් අපි ඔබ වහන්සේට පුදින මේ මිදලා ඔබ වහන්සේගේ මහදෑවෙන් ලබා ගත් තින් මිදිවැලේ පළදා වෙන මනුෂ්‍යගේ ශ්‍රමයේ සෑදී නම් සදාත්මික පාණේ පාඩපත් වෙන ඔබ වහන්සේට සදා ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේට සදා ප්‍රශංසා වේවා සහෝදරවරුනි මාගේ සහභාගියාගේ සියලු බලදේ මහත්මයන් වහන්සේ ප්‍රසන්න වන පිණිස අපි ආඥා කරමු ස්වාමීන් වහන්සේගේ නාම ප්‍රශංසාවත් මහිමයතා තුන සඳහාද අපට තම මහන්සියෙන් මිසුදු සභාවට ප්‍රයෝජන තුන සඳහාද ඔබ ගිහස්තුලින් ස්වාමීන් වහන්සේ මියාගේ පිළිගන්නා සික්වා දෙවි ස්වාමිනී අපගේ බුද පන්රු පිළිගෙන අපට කමා වූ මැනව ප්‍රසාද ස්නාපණි ලබා වහන්සේගේ පුත්‍රයාණන්ගේ කරුණාවේ ජලයෙන් ආලේප කරනු ලැබූ නැසීගේ ඔබගේ සියලු දාස දාසයන් එම පුත්‍රයාණන්ගේ මහිමේ කරාගෙන ගේ මැනව මෙකිද අපි ස්වාමීන් වහන්සේ ජේසුස් ක්‍රිස්තු මහන්සිය උදෙසාම අපට ලැබේවා ආමේන් ස්වාමීන් වහන්සේ ඔබ සමග වෙනසීක්වා ඔබ සමග වෙනසීක්වා ඔබගේ සිත් යොමු කරන්න ස්වාමීන් වහන්සේ වෙත යොමු කර සිටිමු අපගේ දෙවියන් වන ස්වාමීන් වහන්සේට ස්තුති කරමු ඒ යෝග්‍ය දිතුද ක්‍රියාවකේ සියලු බණින් දෙවියන් සදාතන දෙවි ස්වාමිනිය අප ස්වාමීන් වන ජේසුස් මහන්සිය මගින් සෑම කල්ලිද සෑම තැනද අපි ඔබ වහන්සේ ස්තුති පිළිම සැබවින්ම යෝග්‍යයේ සාධාරණේ ගැලවීම දායකය පාපේ විපාකේ ලබා අප නැසියන් නමුත් අපෙහිින් විදින්නේ වහන්සේගේ දයාවර දීමනාවන් මෙන් එසේ පාපීට නිසිදනුම ලැබූ අපි ක්‍රිස්තුස් වහන්සේගේ ජයග්‍රහණය විමුක්තිය ලබා ඔවුන් වහන්සේ සමග නව ජීවිතයකට කැඳවනු ලැබුණා. ඒ ස්වර්ගයේ බලතාවයන් හා එක්ව මෙලෙවි වහන්සේගේ ගුණ වඩමින් මහෞත්මයන් වන වහන්සේට මෙසේ තුති ප්‍රශංසා කරමු. සුසුතේ සුසුතේ ලෝකාධිපති ස්වාමීන් වහන්සේ සුසුතේ අහසත් බලත් වහන්සේගේ මහිමයෙන් පිරී තිබේ ස්වර්ගයේ ජයශ්‍රී වේවා. ස්වාමීන් වහන්සේගේ නාමයෙන් වන්නුත්තමානෝ භාග්‍යවන්තියෝය ස්වර්ගී ජයශ්‍රී වේවා එසේ ස්වාමීන් වහන්සේ සැබවින්ම සොයිසුදේ සිරි සිරිසුද තාලුත වහන්සේනේ එඩ වහන්සේගේ ආත්ම ඥාන භාවයෙන් මේ පන්රු පරිශුද්ධවත් කරන මෙන්න අපි ආයතෙමු අපේ සියදුනේ මේ පන්රු අපෝදී සබි ස්වාමීන් වහන්සේ ජේසුස් ක්‍රිස්තුස් මහන්සේගේ ශ්‍රී ශරීරයත් ශ්‍රී රුධිරයත් බවට පත් වන සඳහායි ඔබ වහන්සේ දුක් සහිත මරණයට සිය කැමැත්තෙන් තමන් පවරා දෙන පෙර රූපේ රැගෙන ඔබ වහන්සේ තුති පුදමි. ඒ කඩා සෝකී ශ්‍රාවකයන්ට දෙමි මෙසේ වදාළසේ. ඔබ සැම මේ ඉලන් බල කරන් සැබවින්ම මේ ඔබ උදේසා පවරා දෙන ලබන මාගේ ශරීරය. රාත්‍රී භෝජනයේ වැළඳුව පසු ඔබ වහන්සේ සියම කුසලාන රැගෙන නැවත දොති බුදාසුකේ ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක ඔබ සැම මේින්ගෙන පානය කරන්න සැබවින්ම මේ අභිනෝදනන්ත වූ ගිසුමේ මාගේ රුධිර කුසලාණන් පව්කමව සදා බෝධියේ සාදසීල මනුෂ්‍යන් උදෙසා දේවගුණ ලබන්නේ මාසින් කිරින් පිණිස මෙය සිදු කරන්න
අප විශ්වාස කරන අපි රහස ප්‍රකාශ කරමු ස්වාමිනේ වහන්සේ පුත්තුසේක ස්වාමිනේ වහන්සේ උත්තානෝසේක ස්වාමිනේ වහන්සේ නැවත වඩිනසේක හේන් පියාණන් මහසගේ මරණ දුතාන සිහිපත් කරමින් ජීවනදායක කෝපයේද ගැලීමදායක කුසලාන ද අපි වහන්සේට පුද කරමු ඔබාමයේ සිටින ඔබට සේවය කරන සුදුසන් වශයෙන් සැලකීම ගැන අපි වහන්සේට කිමුදමු ක්‍රිස්තුස් වහන්සේගේ ශ්‍රී ශාරීරයට ශ්‍රී රුධිරය සහභාගී වන අප සැම සුදාත්මෙන් විසින් එක්සත් කරන ලබන ලෙස අවනතව ආයත සිටිමු ස්වාමිනි මොල්ලවේ පැත්‍රපවත්න වහන්සේගේ සුදෝ සභාව සිහිපත් කළ මැනව ෆ්‍රැන්සිස් නැමැති අප සසුන්නේ දේරානන්ද මැල්කම් රංජිත් නැමැති අපගේ රජගුරුතුමන් දෙතුමන්ගේ සහායක රජගුරුතුමන්ලාගේ රාජගුරු මණ්ඩලයේද සකල පූජක බිරි සමගින් සභාව දයාගුණෙන් පිරිපුන් වන්නට සැලැස්සුව මැනව අපි අධි වියාගේදී ඔප්පු කරන සියලුම ආත්මයන් අප පවුල් වල මේ ගිය සියලුම දෙනාව සුදගිනි ස්ථානි දුක් විඳින ආත්මයන් වෙනුවෙන් යාඥා කරමු පුතාණේ බලාපොරොත්තු වූ මියගේ අපගේ සහෝදර සහෝදරියන් ද ඔබවහන්සේගේ දැනුම් පාව කෙරෙහි විශ්වාසය තුන සරණ කුස සියලන් සීකර ඔබවහන්සේගේ ශ්‍රීවත් මඩලේ ආලෝකයේ විතර පිළිගත මැනව අප සියලුම දෙනාට දයනුකම්පා කළ මැනව භාග්‍යවන්ත දේව මාතාණන් කන්නේ මරියාවන් ද සුදෝ ජෝසියේ මුල් දුන් ද භාග්‍යවන්ත අපෝස්තුල වරුන් ද සෑම කල්ලිම ඔබවහන්සේ කැමැත්ත අනුව දෙවිගේ සියලුම සුද්ධවන්තයන් ද සුදෝලාසර සුනිතමන් ද සුදෝ ජෝසියේ වාස්මන සම් සදා ජීවන සහභාගීම් ප්‍රබ සුදුසන් කළ මැනව තදුනා සමග වහන්සේ ප්‍රශංසාකීම ද වහන්සේගේ මහිමේ වර්ණනා කිරීමකට වහන්සේගේ පුත්‍රෝ ජේසුස් ක්‍රිස්තුස් මහන්සිය මගින් අපට වරම් දුන්න මැනව ඕන් වහන්සේ මගින් දෝන් වහන්සේ සමග දෝන් වහන්සේ කෙරෙහි ද සියලු බල ඇති දෙවිපියාණනි සුදාත්මනනා සමග එක් වේවඩා සන්නාම ඔබ වහන්සේට සකල ගෞරවයක් මහිමය සදාටමත් වේවා ආමෙන් අපි හැමෝම අපගේ සියලුම ඉල්ලීම් අවශ්‍යතා මේ ගිය සුදුගිනි ස්ථානි දුක් විඳින සියලු ආත්මයන් වලට ස්වාමින් වහන්සේගේ සදා දෙන භෝජන සංග්‍රහය ලබා දෙන නිසා අපගේ ආදරය පියාණන්ට මෙසේ ආඥා කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි ඔබහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා ඔබහන්සේගේ රාජ්‍යය පැමිණේවා ඔබහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලදිට වේවා අපගේ දිනදා භෝජනය ද අපට දාණය කළ මැනව අපට වර්ධ කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව පාපවස්ථාවන්ට අසුවීමට අපට නොදී අයහපතින් අප මුදාගත මැනව ස්වාමිනී සුලහපතින් අප මුදාලන මෙන්ද අපගේ මුළු ජීවිත කාලය අප සාමයේ දින මෙන් දයි දෙමු පිට වහන්සේ කරුණාවර පිහිට ලැබෙන නිරතුරුවපායින් මෙදී සිර පරතරෙන් සුරක්ෂිත වී අපගේ ගැලුම් කරන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ නැත පෙමනේ භාගවත් අපේක්ෂාවෙන් අපි වෙසෙන්නෙමු මත් මිසාද රාජ්‍යද බලයද මහිමයද සදහටම වහන්සේගේ සාමය ඔබ සමග තබා යමි මාගේ සාමය ඔබට දෙමේ සෝකී ශ්‍රාවකයන් නමතවදාල් ජේසුස් ක්‍රිස්තුස් ස්වාමිනී ඔබවහන්සේ අපගේ පාපේනතක ඔබවහන්සේගේ සභාව විශ්වාසය සලකා ඔබවහන්සේ කැමැත්ත පදීමේ සභාවට අපරට පවල්වට අවශ්‍ය සාමය ආදරේ සුවය දානය කළ මැනව ඔබවහන්සේ සදාට වැඩවසන සේක රජකම් කරන සේක ආමෙන් ස්වාමීන් වහන්සේ රැගෙන සාමය ඔබ සමග නිතරම පවතිවා ඔබ සමගද පවතිවා ඒ සාමය අපි කෙනෙක්ට ප්‍රාර්ථනා කරමු ඔබට සාමය වේවා ලොවේ පවහරණ දේවාච බාලකයාණනි අපට කරුණා කළ මැනව ලොවේ පවහන දේවාච බාලකයාණනි අපට කරුණා කළ මැනව ලොවේ පවහන දේවාච බාලකයාණනි අපට සාමය දෙන මැනව මෙන්න දේවාච බාලකයාණෝ මෙ ලොවේ පවහන්න තැන මහන්සි මෙන්න මරණය පාපයේ පරාජය කර උත්තානිය මගින් සදාතන ජීවිතය ස්වර්ග රාජ්‍ය අපට දෙහිමි කර දෙන ස්වාමින් වහන්සේ
උන්වහන්සේගේ භෝජන කැඳීමලත් අපි හැමෝම භාග්‍යවන්තයෝ වෙමු. ස්වාමීනි උන්වහන්සේ මාගේ නිවසට වඩින්නට මම සුදුස්සෙක් නොවෙමි. එහෙත් වචනයක් පමණක් වදාළ මැනව ඊට මාගේ ආත්මය සුවමිය. ක්‍රිස්තු මහන්සේගේ ශ්‍රී ශරීරය හසුවේ ප්‍රතිර සදාතන ජීවිතය කරා අප සැමගේ නිවසේවා. ආමේන්. ජේසුස් ක්‍රිස්තුස් මහන්සියව අධ්‍යාත්මික ලෙස අපගේ ජීවිතවලට ලබා ගනිමු. අපි යාඥා කරමු. දෙවි ස්වාමීනි නැසිගිය වහන්සේගේ දැස දසුන් සියල්ලන් උදෙසා අප වහන්සේගේ උත්තානිය සිහි කරමින් සිදු කළ මේ දිව්‍ය අභිරහසි අනුභවයේ හේතු කොටගෙන ඔබ වහන්සේගේ ආලෝකින් හා සාමින් පිරිගිය වාස භවණීට ඕහු සියල්ල සපත් වෙත්වායි ඔබ වහන්සේගෙන් ආනතවයිද සිටිමු. මෙකිද අප ස්වාමීන් වහන්සේ ජේසුස් මහන්සියගේ සාම අපට ලැබේවා. ආමේන්. ස්වාමීන් වහන්සේ ඔබ සමග වැඩසීවා. ඔබ සමග දවණසීවා. සියලු බණිත දිය මහත්මයන් වන පියානන්ද පුත්‍රයන් සුද්ධාත් ඔබ සෝදිනා ආශිර්වාද කර ආරක්ෂා කරන සීවා. යන්නව ස්වාමීන් වහන්සේ ආදරින් ජීවත් වන්න දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. සහෝදර සහෝදරියනි ඔබ සියලු දෙනාට බත්තල ප්‍රදේශය තුල ජීවත් වන අපි ඉතා සුපරීක්ෂාකාරීව සෞඛ්‍ය ප්‍රතිස්පිලිපදමින් ජීවත් වීම අත්‍යවශ්‍ය බව නැවත මතක් කරන්නට කැමැතියි. ඉබැවින් අපි හැමෝම පරිස්සම් වෙමු. අපි අන්නයවද පරිස්සම් කරමු. දෙවනුව ඔබ දානී කටයුතු දෙීමට සූදානම්ව සිටිනවා නම් මම අද මෙනෙහි කිරීමේදී පැවසූ ආකාරයට එය දිලිඳු සමග නිරෝධානි ලක් වෙන්න සමග විලිද්‍රව්‍ය සමග බෙදා ගන්න. පාසල් යන සාමාන්‍ය පෙළ හා උසස් පෙළ විභාගය සඳහා පෙනී සිටින දුව දරුවන්ට ඔවුන්ගේ පන්ති සඳහා ඒ ඔන්ලයින් ක්‍රමයට කරන්නා වූ ක්‍රියාදාමයන් වලට ඔබගේ සහයෝගය ලබා දෙන්න. අද සිට සවස 6 වෙන විට මලුන්ගේ ප්‍රාර්ථනීය සහ මලුන්ගේ ජපමාලයට දේවස්ථානයේ සිට ඔබත් එකතු වන්න. ඔබ මේ ඉදිරියේ තබා තිබෙන මලවුන්ගේ නම් අපි මේ මාසය තුළ මා පවත්වන මාගේ දිව්‍යයාගිය තුළදී සෑම දිනකම නම් තෝරාගෙන මේ සියල්ල මේ මාසය තුළ නම කියා ඔප්පු කරන අතර තවත් නම් දෙන්නට තිබෙනවා නම් කරුණාකර මේ අද දවස තුළ එය අප වෙතට ලබා දෙන්න. උසස් පෙළ දැනට දරුවන් එක්කෙනෙක්ට පමණයි මා දැනුවත්ව තිබෙන්නේ 5 සහ 6 වෙනිදා. අනිත් සියලුම දුවල පුතාලා 14 දෙනා දැනටමත් විභාගයේ වැඩ කටයුතු අවසන් කර තිබෙනවා. ඔබට අපි සුබ පතනවා. ඉතින් නිදහසේ ගෙදරට වෙලා ඉන්න. නමුත් ඔබේ පුතේ ඔබ ඉංග්‍රීසි පරිගණක දැනුම ලබා ගන්න. ඔබට අවශ්‍ය නම් ඉංග්‍රීසි පන්තියක් කරන්නට මම සූදානම්ව තිබෙනවා. ඉතින් ඔබට මාව හම්බවන්නේ නැතුව හෝ
දුරකථනය සම්බන්ධ කරගෙන ඔබට මට ඔබට සහයෝගය දක්වන්නට පුළුවන් ඔබට අලුත් පාඨ මාලාවන් ආරම්භ කිරීමට අපහසු නිසා එබැවින් අද උදේ වරුවේ කවුරු හරි ඉංග්‍රීසි පන්ති ආරම්භ කිරීමට කැමැත්තෙන් ඉන්නව නම් සහභාගී වන්නට දුවල පුතාලට මම මාව සම්බන්ධ කරගන්න ආරාධනා කරන විශේෂයෙන් ඒ ලෙවල් අවසන් දරුව පමණයි. ඒ වගේම අපි ජපමාලයේ උච්චාරණය කරමින් ලස්සන මාසියක් ගත කරමු. ස්වාමීන් වහන්සේගේ ආශිර්වාදයෙන් අප හැමට මේ මාසිය තුල ලබා දෙන්න කියලා යාඥා කරමු. එලෙසම අද දවසේ ඇතුළත සුසාන භූමිය අපි ආශිර්වාද කරනවා. එබැවින් පියතුමා ගොස් ඒ කැපකිරීමේ යාඥාව කියා සුසාන භූමියේ සියලුම මිහිදන් කර තිබෙන බලවල් ආශිර්වාද කර විශේෂ යාඥාවක් කරනවා. අපි අවසාන ගීතිකාවට සහභාගී වෙමු.
Santo Cristo ada alam ini apa sahutran ini apa galawan dewa bagi dewi swami ini kita agit putra agit swi santo kita amin amin. Obat sila nanti setuju Yesus Kristus.